අයිබෝන් ෆොටෝෂොප් හරහා අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ෆොටෝ එකට මෙන්න මේ වගේ සාමාන්‍ය ෆොටෝ එකට අපි හිම ඇඩ් කරගන්න කියලා ස්නෝ ඇඩ් කරගන්න කියලා මේ විදිහට. ඉතින් අපිට ලංකාවට නම් හිම වැටෙන්නේ නැති බව ඔබ දන්නවා. ඉතින් අපිට හිමත් එක්ක ෆොටෝ එකක් ගන්න බෑ. අපිට මොකක් හරි විදිහකින් ෆොටෝ එකට හිම ඇඩ් කරගන්න ඕන නම් අපිට ෆොටෝෂොප් හරහා සරලව මේක කරගන්න පුළුවන්. මේ විදිහට මේකේ ඉමේජ් එක තෝරගන්නට වඩා හොඳයි ඩාර්ක් බෑග්ග්‍රවුන්ඩ් එකක් එහෙම නැත්නම් අඳුරු පසුබිමක් තියෙන ෆොටෝ එකක් තෝරගන්න එක. මම තෝරගෙන තියෙනවා මෙන්න මේ වගේ ඉමේජ් එකක්. මේ ඉමේජ් එක අපිට ඩාර්ක්නස් මදි නම් අපිට පුළුවන් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් අරගෙන हम कर्व्स एडजस्टमेंट लेयर का ගන්න අරගෙන පොඩ්ඩක් මේක ඩාර්ක් කරගන්න මෙහෙම අවශ්‍ය නම් ඊට පස්සේ අපි කරන්නේ මම දැනට ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට උඩින් තමයි ස්නෝ ඇඩ් කරන්න අපිට ඕන නම් ඒක ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට පහලින් ඇඩ් කරන්න පුළුවන් එහෙම නැත්නම් උඩින් ඇඩ් කරන්න පුළුවන් ඒක පොඩි වෙනසක් තියෙනවා වෙනද මෙතෙන් ඩාම් පොඩ්ඩක් ඩාර්ක් වෙනවා මෙතෙන් ඩාම ලයිට් ගතියක් තියෙනවා අපි බලමු කොහොමද මේක ඇඩ් කරගන්නේ කියලා මම මුලින් හදලා තියෙනවා හිම ඉෆෙක්ට් එක මම ඔබට පස්සේ පෙන්නන්න කොහොමද හදන්නේ කියලා මම දැනට ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඇක්ටිව් කරලා අලුත් ලේයර් එකක් ගන්නවා අලුත් ලේයර් එකක් අරගෙන ඉවරලා මේක අපේ මේ අවශ්‍ය ෆොටෝස් වලට උඩින් තියම තියාගන්න ඕනේ මේ විදිහට තියාගෙන මේකට ෆිල් එකක් මම ඇඩ් කරනවා edit ෆිල් වලට ගිහලා ෆිල් එක black වෙන්න ඕනේ normal 100% opacity එක දීලා ඕකේ කරනවා එතකොට black fill එකක් වටනවා අපේ image එකට මේ විදිහට සම්පූර්ණයෙන් කළු පාට වෙනවා කලබල වෙන්න එපා අපිට තව දුර යන්න තියෙනවා ඊපස්සේ අපි යනවා filter වලට ගිහිල්ලා noise වලට ගිහිල්ලා add noise වලට යනවා. එතකොට අපිට මෙන්න මේ විදිහට noise add වෙනවා අපේ image එකට. මේක අපිට සාමාන්‍ය මට්ටම මම මුලින්ම snow add කරේ 200ක විතර amount එකකින් මේක 200ක් විතර add කරලා බලන්න කොහොමද වෙන්නේ කියලා අපිට මේකත් එක්ක විවිධ settings එක try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මේක සාමාන්‍ය uniform තියෙන එක Gaussian වලට හරවන්න ඕනේ. monochromatic කියන එක ටික් කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක okay කරනවා. දැන් අපිට මෙන්න මේ විදිහට dot තියෙන image එකක් ලැබිලා තියෙනවා. මේක තමයි හිම වගේ පේන්නේ. මේක හිම වගේ පේන අපි මෙයාට මේකට තව ෆිල්ටර් එකක් දානවා. filter blur වල Gaussian blur. Gaussian blur වලට ආවට පස්සේ අපිට පුළුවන් මේ blur amount එක වෙනස් කරන්න. මේක සාමාන්‍යයෙන් 2 සහ 7 අතර ගානක් තමයි හරියන්නේ. මේකේ සාමාන්‍ය විදිහට යනවා නම් අගේ අඩු වෙන්න හිම ගැබලි වල හිම බිඳුවර ප්‍රමාණය පොඩි අගේ වැඩි වෙන්න සයිස් එක ලොකුයි. මම මේක දැනට 4 විතර තියෙනවා. කියලා ඔකේ කරනවා. ඊට පස්සේ මම යනවා image adjustments වල threshold කියලා option එකක් තියෙනවා. අපිට වෙන්නේ මෙන්න මෙතන threshold වලට යනවා. threshold වලට ගියනකොට වෙනවාද අපේ image එක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. මේක තමයි threshold dialog box එක. මේ dialog box එකෙන් අපිට පුළුවන් මම දැන් මේ threshold එක වමට දකුණු කරනකොට අපිට පේනවා ඇති ෆොටෝ එක වෙනස් වෙන හැටි. මේ විදිහට මම මේක මෙතන තියාගන්න. මම මේක වමට සහ දකුණට මූව් කරන. එතකොට ඔය පේනවා ඇති මේ විදිහට වෙනස් වෙනවා. ඔබට කැමති ප්‍රමාණයකට මේක තියලා මම දැනට මේක 120කට විතර දාලා මම මේක ඔකේ කරනවා. දැන් ඔබට පේනවා මේක බොහෝ දුරට හිම වගේ තියෙන්නේ. ඊට පස්සේ මම මේක layer එක select කරලා ලේගේ blend mode එක screen වලට දානවා. එතකොට වෙනවා ඇති අපේ ෆොටෝ එකට හිම වගේ පේන දෙයක් කරනවා. නමුත් මේක අපිට බැලු බැලමට පේනවා මේක ස්වභාවික ගතියක් පේන්නේ නැහැ. මේක නිකන් ෆොටෝ එකට උඩින් සුදු පාට ඩොට් ටිකක් වැටලා වගේ. මේක වෙනස් කරන්න දැන් අපි දන්නවා හිම සාමාන්‍යයෙන් වැටෙන්නේ උඩින් ඉඳන් පහළට එහෙම නැත්නම් හුලකට යනවා නම් පැත්තකට යන්නේ. මේක මෙහෙම හරියට ඩොට්ස් වගේ පේන්නේ නැහැ. ඊට වඩා ඩයිනමික් ලුක් එකක් මේකට දෙන්න ඕනේ. ඒකට මම කරන්නේ ෆිල්ටර් වලට යනවා. ෆිල්ටර් වලට ගිහින් ලයිව් බ්ලර් වලට ගිහිල්ලා කලින් වතාව අපි ගත්තේ Gaussian blur. මේ පාර මම ගන්නේ motion blur. motion blur අරගෙන ඉවරලා motion blur සාමාන්‍යයෙන් තියෙන මෙන්න මේ setting වල මෙන්න මේ විදිහේ setting එකක් තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක angle එකකට දාන්න. එතකොට පුළුවන් මේ හිම වෙනස් වෙනවා අපිට ඕන විදිහට මේ විදිහට මට ඕන පහළට වැටෙනවා වගේ හදන්න. ඊට පස්සේ distance එක දාන්න පුළුවන්. එතකොට මේවා දික් වෙනවා. ඕක කුඩා වෙනවා. අවශ්‍ය විදිහට ඒක ඔබට අවශ්‍ය විදිහට set කරගන්න පුළුවන්. මම මේ වගේ 12කට set කරලා මේක ඕකේ කරනවා. දැන් අපිට තරමක් වෙනස් වෙච්ච හිම ලැබිලා තියෙනවා. අපිට මේක වෙනද මේක පහළට වැටෙනවා වගේ පේනවා. ඊළඟට මේ කැරක්ටර් එක ඉස්සරහින් හිම තියෙන ප්‍රමාණය වැඩි නම් අපිට පුළුවන් layer mask එකක් ගන්න. layer mask එකක් අරගෙන ඉවරලා මම ගන්නවා brush එක, brush tool එක. color එක දාලා තියෙනෝනේ black වලට. ඊට පස්සේ මම brush එක soft round brush එකක් අරන් තියෙන්නේ radius එක 600ක් විතර. ඊට පස්සේ මම කරන්නේ මේකෙන් හිමින් සිරුවේ සමහර ප්‍රදේශ වල තියෙන හිම පොඩ්ඩක් අයින් කරනවා. මේ විදිහට අයින් කරනවා. ඒක ඔබට අවශ්‍ය විදිහට කරන්න පුළුවන්.
ඒකට නියමයක් නැහැ. ඉතින් මේ විදිහට මේක රෙඩි කරගත්තට පස්සේ අපිට බොහෝ දුරට හිම වගේ තියෙන ඉෆෙක්ට් එකක් තියෙනවා. මේ විදිහට තවත් ලේයර්ස් 4ක් 5ක් නිර්මාණය කරගන්න මම මේ විදිහට නිර්මාණය කරලා තිනවා ලේයර්ස් කීපයක් අපිට පෙන්වන්න මේ ගෲප් එක ඇතුලේ තියෙන්නේ. මම සමහර ඒවාට භාවිත කරලා තියෙනවා threshold එක අඩුවෙන්, සමහර ඒවා threshold එක වැඩියෙන්, සමහර ඒවා blur effect එක වැඩියෙන් හෝ අඩුවෙන් භාවිත කරලා තියෙනවා. මේ effects ටිකත් ඔක්කොම අපි ඇප්ලයි කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට හිම තියෙන ආර්ට් වර්ක් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය නම් මේක අපි කලින් කර්ව් එකක් ඇඩ් කරගත්ත පොඩ ඩාර්ක් ඉෆෙක්ට් එකක් එන්න මේක ඕන උඩටම දාන්න පුළුවන්. ස්නෝ හිම වලට ඩාර්ක් ගතියක් එන්න නැත්නම් ඒක පහලින් තියන්න පුළුවන් ඉමේජ් එකට විතරක් ඩාර්ක් ගතියක් එන්න. මේ විදිහට අපිට පුළුවන් ඊටාම සරලව පහසුවෙන් සුළු කාලයකින් Photoshop හරහා ඕන ෆොටෝ එකට මේ විදිහේ හිම ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න.